ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලව අපේ 3S kitchen එකට. මම අද ඔයාලට අරගෙන ආවේ වෙනස් විදිහේ රෙසිපි එකක්. මම අද හදන්න යන්නේ pineapple halwa. ඉතින් අනාස වලින් හදන්න පුළුවන් කැම ಜಾති ගොඩාක් තියෙනවා. ඒ අතරින් ඉතාමත් රසවත් කැමක් තමයි pineapple halwa කියන්නේ. ඉතින් මේක හදන්න ඕන ද්‍රව්‍ය ප්‍රමාණයන් එක්කම වෙනද වගේ මම description එකේ දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු 3S kitchen එකේ pineapple halwa හැදුනේ කොහොමද කියලා. මුලින්ම මම ඔයාලට මතක් කරන්න ඕනේ අපිට තැටියක් අවශ්‍ය වෙනවා. මම මේක මේ විදිහට සූදානම් කරගෙන තියෙනවා. තැටියේ අඩියට අපි තෙල් කොලයක් දාගන්න ඕනේ. ඊට උඩින් මම ලියාගත්ත කජු ටිකක් දාගෙන තියෙනවා. මම මෙතන අරන් තියෙනවා අන්නාසි සාමාන්‍ය ප්‍රමාණයේ ගෙඩියක් පොඩි කොටු කපාගෙන මේ වගේ. අපි දැන් මේක බ්ලෙන්ඩර් කප් එකට දාගෙන ඒකටම වතුර අඬු කෝප්පයක් එකතු කරගමු. දැන් අපි මේක කෑලි නැති වෙන්න හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම ඒ වගේ බ්ලෙන්ඩ් කරගත්ත අන්නාසි ටික. දැන් අපි මේක පෙරා ගමු. මෙන්න තියෙනවා අපි පෙරාගත්ත අන්නාසි ජූස් ටික. දැන් අපි මේකට කෝන් පිටි අඬු කෝප්පයක් එකතු කරගන්න ඕනේ. හොඳින් කලවම් කරගන්න මේ වගේ. කෝන් ෆ්ලවර් හොඳට දිය වෙන්න ඕනේ. ඒ නිසා හොඳට මේ වගේ කලවම් කරගන්න. දැන් අපි ඒකටම වතුර අඬු කෝප්පයක් එකතු කරගෙන ආයෙත් කලවම් කරගමු. දැන් අපි මේක ටිකක් පැත්තකින් තියලා ඉඩ තියෙන භාජනයක් ලිපේ තියාගමු. ඒකට සීනි අඬු කෝප්ප දෙකක් එකතු කරගෙන වතුර අඬු කෝප්පෙකුත් එකතු කරගන්න. ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන හොඳින් සීනි ටික දිය වෙනකන් කලවම් කරගන්න ඕනේ. විනාඩියක් වගේ යද්දි මෙන්න මේ වගේ බුබුලු දාන්න පටන් ගන්නවා. මෙන්න මේ වෙලාවේදී අපි අන්නාසි යුෂ ටික එකතු කරගන්න ඕනේ. දිගටම අන්නාසි යුෂ ටික කවලම් කරගන්න ඕනේ. මොකද මේක අඩිය අල්ලන්න බලනවා. විනාඩි 3ක් වගේ යද්දි ඔයාලට දැනේ අන්නාසි යුෂ ටික උකු වෙනවා. මේ වෙලාවේදී අපි මේකට කහපාට ෆුඩ් කලරින් බිඳු කිහිපයක් එකතු කරගන්නවා. මේක අත්‍යවශ්‍යම නැහැ. ඔයාලා කැමති නම් එකතරක් දාගන්න. ඊට විනාඩි 2කට විතර පස්සේ ඔයාලට මේකට බටර් මේස හැඳි කමාරක් එකතු කරගන්න පුළුවන්. ඒකත් හොඳින් කවලම් කරගන්න. බටර් ටික දිය වුණාට පස්සේ අපි ලියාගත්ත කජු ටික එකතු කරගමු. දැන් ඔයාලට තියෙන්නේ පදම එනකන් දිගටම හැඳි ගන්න. මතක තියාගන්න ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න ඕනේ. මට මේකේ පදම එන්න විනාඩි 12ක් වගේ ගියා. මෙන්න මේ වගේ හැන්දෙන් ගත්තම කෑලි කැඩිලා වැටෙන එක තමයි පදම. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් අපි මේ වෙලාවේදී හල්වා එක ලිපෙන් අයින් කරගමු. දැන් අපි හල්වා එක ලිපෙන් අයින් කරගෙන අපි කලින් ලෑස්ති කරගත්ත තැටියට පරිස්සමින් දාගන්න ඕනේ. දාගෙන හැන්දකින් හොඳට තැටිය පුරා තුනී කරගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ. දැන් අපි මේක පැය එකමාරක් විතර ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ දාලා තියාගමු. මේ තියෙන්නේ පැය එකමාරකට පස්සේ අපේ හල්වා එක. මේක අපි පරිස්සමින් අනිත් පැත්ත හරවගෙන තෙල් කොලේ ඉවත් කරගමු. දැන් අපි පිහියේ බටර් ටිකක් ගාගෙන හල්වා එක ඔයාලා කැමති ප්‍රමාණයේ කොටු වලට කපා ගමු. මම ඔයාලට කෑල්ලක් අරන් පෙන්නන්නම්. මේ බලන්න හරිම සොෆ්ට්. ඒ වගේම ගොඩක් සුවඳයි. ඒ වගේම ගොඩක් රසයි. ඉතින් කැම ಜಾති හදන්න කැමති අලුත් විදිහේ කැම try කරන්න කැමති ඔයාලට පුළුවන් මේ pineapple halwa එක හදලා බලන්න. ඔයාලා අදත් මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ගොඩක් ස්තුතියි අදත් මගේ වීඩියෝ එක නරඹුවට.